අද මම මේ ශීෂා පාඩමෙන් ගෙන්න හදන්නේ අපි දැන් කන්ටිනියු කරගෙන ආවනේ ඔබ්ජෙක්ට් ඕරියන්ටඩ් කන්සෙප්ට්ස් ටික. අද මම මේකේ කරන්න හදන්නේ කොහොමද ඉන්හෙරිටන්ස් කරන්න කියලා. බලමු ඉන්හෙරිටන්ස් කියන්නේ මොකක්ද කියලා. අපි ඉන්හෙරිටන්ස් කියන්නේ මෙන්න මේ වගේ. හිතන්න මගේ ගාව මෙහෙම ක්ලාස් එකක් තියෙනවා. මම ක්ලාස් එකක් තියෙනවා. එතකොට මේ ක්ලාස් එක අපි හිතමු ක්ලාස් එක පැත්තකින් තියමුකෝ. අපි හිතමු මෙන්න මෙහෙම කතන්දරයක් කියලා. අපි හිතමු මගේ ගාව ගෙයක් තියෙනවා. මම මේ ගෙදර තියෙනවනේ මොන හරි දේවල් ටිකක් අපි හිතමු අපි මේකට දාමු කාමර 4ක් තියෙනවා කියලා rooms 4. හරි ඊට පස්සේ අපි තුන් මේකට දානවම සාලයක් තියෙනවා. එහෙම නැත්නම් අපි තුන් කිචන් එකක් තියෙනවා. ඔයගේ දේවල් තියෙනවා මේ ගෙදරට. හරි මේ ගෙදරට ඕනක අයිති දේවල් අපි තුන් මෙන්න මේ ටික ගෙදරට තියෙනවා. මෙන්න මෙයාට අයිති ටික. හරි මෙන්න මේක තමයි මගේ ගේ. ඒතර මම කරන වැඩේ මේ ගේ මට අයිති ගේ කියමු. මම මේ ගේ තව කෙනෙකුට දෙනවා. හරි එතකොට මංගේ මේකේ දෙනවා අපි හිතමු තව කෙනෙකුට දෙනවා ළමයෙකුට අපි හිතමු house 2 කියලා කියමු. මේක දෙනවා. දුන්නාම අපි මෙන්න මේ වැඩේට මගේ ගාව තිබ්බ ගේ මං වෙන කෙනෙකුට දුන්නා. එතකොට මෙයාට මේ ගේ මෙයා හැදුවේ නෑ හැබැයි. ඒ වුණාට මේ ගේ මෙයාගෙන් මගෙන් උරුම වුණා මෙයාට. ඔන්න ඕක තමයි ඉන්හෙරිටන්ස් කියලා කියන්නේ. කියන්නේ ඔබ්ජෙක්ට් ඕරියන්ටඩ් වුණාම එතකොට මේ ගේ මෙයාට උරුම වුණාම මොකද වෙන්නේ? මේ දෙකත් ඉබේම මේ පැත්තට එනවා. ඒ කියන්නේ මෙයාට අයිති දේවල් ටිකක් එනවා. රූම්ස් 4යි ඔන්න ටික එනවා. මොකද මම ගේ පිටින්ම දෙන්නේ. මේවා කඩලා බිඳලා දාලා එහෙම දෙන්නේ ගන්න නෙමෙයි. හරි ඊට පස්සේ ඒකම අමතරව මෙයා මේ ගෙදරට අලුතෙන් එකක් ඇඩ් කරනවා. උඩ තට්ටුවක්. අපි තුමු අප්ස්ටේර්ස් ඇඩ් කරනවා. අන්න මොකද උනේ? දැන් මේගේ අර තිබ්බ කාමර ටිකක් තියෙනවා. සහ අමුතුවෙන් දෙයක් තියෙනවා. ඒතර ඕක තමයි ඉන්හෙරිටන්ස් වල මූලික දේ. කියන්නේ අපි මේ එනකොට ඉන්හෙරිටන්ස් කරන්න හේතුවක් තමයි මෙයාට වැඩිය දේවක් මොකක් කරේ මේත් එක්කම එන්නත් ඕනේ. හැබැයි සහ මෙයාට වැඩිය වෙන ටිකක් වැඩ ටිකක් කරගන්න. මොකද මේ ටිකම ගන්න නම් ඉන්හෙරිට් කරන එකේ තේරුමක් නැහැ. හරි. ඒකෙන්ද ඒක පැහැදිලිව ඉගෙන ගන්න ගත්තාම මේ ඉන්හෙරිටන්ස් කියන එක ඊට පස්සේ මෙතන අපි මක් ගාව තියෙනවා. අපි බලමු මේ කොහොමද මේ ප්‍රෝග්‍රෑමින් ලෝකේ එන්නේ කියලා. මම නිකන් එක්සැම්පල් එකක් ගන්නම්. අපි මෙහෙම ගමු. අපි ක්ලාස් එකක් ගමු. මෙහෙම කතන්දරයක්. මම මෙතන රයිට් මවුස් ක්ලික් කරලා අලුත් ක්ලාස් එකක් ඇඩ් කරනවා. ක්ලාස් අපි මේකට කියමු අපි හිතමු dog කියලා. සාමාන්‍ය මේ ගන්න උදාහරණයක්. හරි. dog කිව්වහම අපි හිතමු මේකට තියෙනවා අපි හිතමු උන්ට public string name නමක් තියෙනවා උන්ට. මේ සතාට නමක් තියෙනවා මේ බල්ලට. හරි. ඊට පස්සේ public string age එකක් තියෙන්නත් පුළුවන්. හරි set ඊට පස්සේ මේ සතාට ඕනනම් කියන්න පුළුවන් අපි මෙතඩ් එකක් තියෙනවා නේද public string මෙතඩ් එකක් තියෙනවා walk ඇවිදින්නත් පුළුවන්. හරි එතකොට මෙයාට මම කියනවා console.writeline මම කියනවා dog is walking එකක් මේක ඇවිල්ලා නිකන් normal basic class එකක් dog කියලා class එකක් ඇදුවා. ඊට පස්සේ මම කියනවා console මේක අපි void එකක් දාමු. හරි return ගන්න යමුකොත් මෙන්න මේ dog is walking කියලා එනවා. එතකොට මේ class එක මම හැදුවොත් මෙතනට කියලා කොහොමද හදන්නේ? my dog කියලා හදලා new dog කිව්වහම අර using namespace එකක් තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මට කියන්න පුළුවන් නම් my dog name දෙන්න පුළුවන්. මේ මොකක් කරා අපි හිතමු blacky හරි මොනවා හරි නමක් දෙමු. ඊට පස්සේ my dog age okay no age මම age එක string නෙමෙයි මේක අපි දාමු int එකක්. හරි එතකොට මම age එක මම දෙනවා 4 අවුරුදු 4ක් විතර කියමු. ඊට මට කියනවා my dog.walk අන්න උන්ට ඇවිදින්න පුළුවන්. මේක නිකන් රන් කරලා බලමු. මේක අපි basic class එකක්. හරි ඔන්න බලන්න. දැන් මෙතන මේ dog is walking කියලා එනවා. ඊට පස්සේ අපි හිතමු මෙන්න මේව එකක්. දැන් මෙතන බලන්න මම තව ක්ලාස් එකක් ගන්නවා. add new class. මේක තේරුම් ගන්න. ඇයි මේ inheritance කියන එක අපි දාන්නේ කියන එක තේරුම් ගන්න මේක කරන්නේ. ඒතර මම ගන්නවා cat කියලා. මොනේ cat කියන එකටත් මෙන්න මේ ටිකම එන්න පුළුවන් නේ. මම මේ ටිකම copy කරලා දානවා. හරි cat කියන කෙනෙක් ඉන්නවා. මෙයාටත් මේ ටිකම එන්න පුළුවන්. නමක් තියෙන්න පුළුවන්, වයසක් තියෙන්න පුළුවන්. මෙතන හැබැයි වෙනසක් තියෙන මොවා විදිනවා. මෙතන cat is walking. ඔන්න ඊට පස්සේ බලන්න අපි මෙතන ගිහලා මම තව එකක් දානවා. මේක අයින් කරමු මෙතන. මෙතනට ගිහලා මම කියනවා my cat
equals new cat. හරි මම ඉන්හෙරිටන්ස් වලට විදිහ කියන්නේ නැහැ කොහොම ඇයි මේක කරන්න කියලා. හරි name අපි හිතමු උටත් නමක් තියෙනවා. අපි දාමු මුන්ට දාමු kitty කියලා. ඔය නිකන් තියෙන නමක්. my cat. ඉතින් මුන්ගේ වයස අවුරුද්දක් කියලා දාමු. හරි. අවුරුද්ද ඊට පස්සේ අපි දානවා my cat.walk. කිව්වහම බලන්න වෙන දේ. දැන් මේක මම රන් කළොත් බල්ලගේ විස්තරات එනවා. ඉතින් dog is walking cat is walking. මේක ප්‍රශ්නයක් නැහැ. හැබැයි මං ගිහින් බැලුවොත් එහෙම බලන්න මේ ක්ලාස් දෙකේම එකම කතන්දරේ තියෙන්නේ. ඒතර මට පුළුවන් මේ ටික අරගෙන පොදු තැනකට දාගන්න. ඒතර මේකත් පුළුවන් අර පොදු තැනකට දාන්න. මොකද එකම දේ තියෙන්නේ. පස්සේ අපි වෙනස් විදිහට බලමු. ඒතකොට අපිට මේ දෙන්නට පොදු ලක්ෂණයක් තමයි අපි ගත්තොත් එහෙම තව මං ක්ලාස් එකක් ගන්නවා. add new class ඔන්න මං ඒකට ගන්නවා pet කියලා. ඔන්න pet. ඊට පස්සේ මං කියනවා මෙයාට මේ pet එක්කෙනාට මේ ටිකම එන්න ඕනේ. මම වෙනසකට තියෙන මෙතන pet is walking කියලා දාමු. පොදු දේ. ඔන්න මේ pet කියන ක්ලාස් එක. මේකට සාමාන්‍යයෙන් අපි කියනවා parent class. එහෙම නැත්නම් අපි මේකට තව නමක් කියනවා. ඒ කියන්නේ මේ parent class එහෙම නැත්නම් base class. ඔය වගේ ඕන නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ dog කියන එක්කෙනාට මම මේ ටික ඔක්කොම මකනවා. මකලා මං කියන dog කියන එක්කෙනා inherit වෙන්නේ මෙන්න මේ pet කියන එකෙන්. ඔන්න. pet කියන ක්ලාස් එකෙන් තමයි dog ඉන්නේ. එතකොට cat කියන එක්කෙනාත් මේ එකක්වත් ඕනේ නැහැ. අපි මේ ටික delete කරමු. එහෙම ගියා. delete කරා. මං කියන මෙයාත් pet කියන ක්ලාස් එකෙන් එන්නේ. දැන් මොකද වෙන්නේ කියලා බලමු. හරි. මං ඊට පස්සේ මෙතන program.cs එකට ගිහිල්ලා දැන් බලන්න. my dog ඒ ටිකම වෙනස් කරන්නේ නැහැ. එකම දේ තියෙන්නේ. එතකොට බලන්න වෙන දේ දැන් මම මෙතන my dog කිව්වහම අර එකක්වත් error එකක් ආවේ නැහැ. හේතුව මොකද්ද? මම pet කියන එක්කෙනාගෙන් තමයි මේ ටික ඔක්කොම අරන් තින්නේ. හැබැයි එක තැනක වෙනසක් වෙනවා. බලන්න මේක රන් කළාම මොකද වෙන්නේ කියලා. මම මේක රන් කරනවා. සාමාන්‍යයෙන් අපි programming ඒ කියන්නේ object oriented concepts වලින් කියනවා මෙන්න මේ pet කියන එක්කෙනාට කියනවා අපි base class එක එහෙම නැත්නම් parent class එක. මේ cat කියන එක්කෙනාට කියනවා child class එකක්. dog කියන එක්කෙනාට කියනවා child class එකක්. එහෙම නැත්නම් derived class එකක් කියලා කියනවා. ඔන්න ඔය නම් ටික නිකන් මතක තියාගන්න. සමහරවිට ඔය අහනවා interview වලට ගියාම. හරි. ඒතර pet කියන එක හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේක රන් කරාම බලන්න මොකද වෙන්නේ කියලා. ඔක්කොම වැඩ කරනවා. හරි. pet is walking කියලා එනවා. ඒකට මට ඕන නම් මේක මෙහෙම ගන්න පුළුවන්. හරි. ඔව් my dog walk. දැන් අපි කොහොමද මේක හදාගන්නේ කියලා අපි ඊළඟට බලමු. අපි ඒ වෙලාවට කරන්නේ මෙහෙම වැඩක්. ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් මේ වැඩේ ඒකට අපි සාමාන්‍යයෙන් කියන method overriding කියලා. ඒ කියන්නේ මේ තියෙන method එක මෙන්න මේ method එක මේ pet class එකේ තියෙන method එක override කරන්න කියනවා. අපි ඒ වෙලාවට කරන්නේ එහෙම override කරන් දාන්න ඕන නම් අපි මෙතන keyword එකක් දානවා virtual කියලා. එතකොට වෙන්නේ මෙතනට ගිහිල්ලා මේ අපිට මේ walk කියන එක අපි මෙහෙම dog එකේ අයින් කළොත් මම save කරන්නම්. save කරලා අපි මේක build කරලා බලමු. control build කරලා බලමු අපි. build කරාම දැන් මෙතන තියෙනවා දැන් මේ ඇල normal warning ඉන්නවා null warning එක. එතකොට දැන් මෙතන බලන්න මේ දැන් මේක මම නිකන් run කළොත් ආපහු අර පරණ විදිහටම pet is walking කියලා නෑ. හැබැයි මම dog එකට ගිහිල්ලා එහෙම එකක් එනවා. මම මෙතන ගිහලා කිව්වොත් එimhe override කියලා වචනේ type කරොත් අන්න override කරන්න පුළුවන් methods ටික පෙන්නනවා. අර walk එක override කරන්න පුළුවන් මට. එතකොට public override කියලා base walk කියලා කිව්වොත් අර base එකේ තියෙන. ඒ කියන්නේ මේ base class එකේ pet එකේ තියෙන walk එක එන්නේ. ඒකනේ මේ මට ඕනේ මං කියනවා මෙතනට මට ඕනේ console.writeline මෙතනට මං කියනවා dog is walking කියලා එන්න ඕනේ. හරි. ඒතර මේම එන්න පුළුවන්. ඊට පස්සේ මං cat එකටත් කියලා කියනවා public මෙතන override කියලා ගහලා enter කීය ගියවම කියනවා walk okay base walk නෙමෙයි මට ඕනේ. මට මේක එන්න ඕනේ base class එක නෙමෙයි මට ඕනේ මගේ එකක් console.writeline කියලා මෙතනට ගිහලා කියනවා cat is walking කියලා මේක save කරනවා. හරි. දැන් මෙහෙම run කරලා බලුවාම මේ dog is walking cat is walking කියලා එනවා. එතකොට මෙහෙම තමයි සාමාන්‍ය inheritance වැඩ කරන්නේ. අපිට අර virtual methods දාලා override කරන්න පුළුවන්. තව විදියක් තියෙනවා අපි ඒක මම ඊළඟ පාඩමේදී බලනවා මේ abstract classes කියන්නේ මොකක්ද කියලා අපි ඊළඟ එකේ බලමු ඒක. හැබැයි මේකේදී අපි දැනගන්න ඕන කාරණයක් තියෙනවා මෙහෙම. දැන් මෙහෙම pet දැන් බලන්න මෙන්න මෙතන මේක ඇවිල්ලා දැන් අපි ඊළඟ ඉන්නේ experience එකෙන් එන දේවල්. මෙතන මේ pet කියලා class එකක් වෙනම maintain කරන්න ඕනේ මේ වැඩේට. තව class දෙකක් dog කියලා එකක් වෙනම මේව කරන්න ඕනේ ඊට පස්සේ cat කියලා තව එකක් මේව කරන්න ඕනේ. මේ වගේ මේ walk කියන method එක පාවිච්චි කරනවා නම් මේක override කරන්න වෙනවා. හරි. තව විදිහක් තියෙනවා. මම කියන්නේ මෙහෙම එකක් තියෙනවා. මේ experience එකෙන් කියන්නේ. කියන්නේ මම සාමාන්‍යයෙන් මේ inheritance වැඩේට එච්චර කැමති නැහැ. හේතුව තමයි මොකද? මොකටද class
වෙනම මේන්ටේන් කරන්න. දැන් මෙතන මේ බලන්න මේ pet කියන එක වෙනම මේන්ටේන් කරන. මේ මට දැන් මේක පෙන්වන්න ඕනේ මේ concept එක. ඉන්හෙරිටන්ස් කියන concept එක පෙන්වන්න ඕනේ. දැන් මේක පෙන්නුවේ. නැත්තම් මේක බලන්න. දැන් සමහරවිට මෙහෙම එකක් එනවා. දැන් මේ බල්ලා ඇවිදින විදියටද පූසා ඇවිදින්නේ. මෙහෙම එකක් තියෙනවනේ. අපි හිතමු බල්ලා ඇවිදින මේ අපි හිතමු මේ බල්ලට වැඩිපුර වැඩක් කරන් තියෙන පූසට. පූසා මීයෝ අල්ලනවා. එතන මට මෙතන තව මෙතඩ් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන් අලුතෙන්. බල්ලට නැති එකක්. එතන මං කියලා කියනවා public void catch rats කියලා. තේරෙනවද? එතකොට මම මෙතන කියලා කියන්න පුළුවන් catching මේක බල්ලට එන්නේ නැහැ. rats. හරි දැන් මම මෙතන කියලා බලද්දි බල්ලා මෙතන program.cs එකේ බල්ලාගේ class එකට ගිහලා my dog. කොහොම එයාට age එකයි walk කරන කතන්දරදි කියනවා. හැබැයි මෙතනට එන්නේ නැහැ. හැබැයි cat එකට කියලා බැලුවොත් මේ catch rats කියලා තියෙනවා. හරි. එහෙමත් පුළුවන්. හැබැයි මම කැමති නෑ මේ ඉන්හෙරිට් එකේ වැඩි පාවිච්චි කරන එකට හේතුවක් තියෙනවා. මොකද මෙහෙම ක්ලාසස් මේන්ට දැන් අපි හිතමු දැන් මෙහෙම එකක් මේ walk method එක. මට මෙතනදි මේ එකටම එන්න ඕනේ මෙතනදි දා ගන්න ඕනේ pet එකේදීම. මේ ඇවිදින එක සතා අනුව. එතන මට වැඩිපුර එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න ඕනේ. if බල්ලා නම් මේ විදිහට ඇවිදින්න. පූසා නම් මේ විදිහට ඇවිදින්න. ඒ හින්දා මම නම් ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරන්නේ එහෙම තියෙනවා නම් වෙනම ක්ලාස් තියාගත්ත කියලා ඒක පාඩුවක් වෙන්නේ නැහැ. මොකද බල්ලට වෙනම ක්ලාස් එකක් තියාගන්න පූසට වෙනම ක්ලාස් එකක්. මොකද බල්ලා කරන වැඩේ නෙමෙයි පූසා කරන්නේ. අර ඉන්හෙරිටන්ස් කියන එක උමනා වෙන තැනක් කියනවා මේ වගේ තැනකදී. ඒක හැම ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකකින් මම කියන්නේ මෙන්න මෙහෙම හිතන්නකෝ. අපි හදනවා අතුම් ඩේටාබේස් එකක් හදනවා අතුම් ඩේටාබේස් මොඩල් එකක් හදනවා. ඉතින් මම මෙතනද කියලා කියනවා මම අපි නිකන් මම ඩිරෙක්ටර් එකක් ගන්න වෙනම ඩිරෙක්ටර් එකක් මේකට පේන්න මොඩල්ස් කියලා. ගියාම බලන්න මේක ඇතුලේ මම ගන්නවා මෙහෙම ක්ලාස් එකක්. නිකන් හිතන්න මම ස්ටුඩන්ට් කියලා ක්ලාස් එකක් ගන්නවා මේ ඩේටාබේස් එකට. මොඩල් එකක් විදිහට යනවනේ. මම කියනවා public id int id get set ඔන්න එකක්. හරි. එතන මම කියනවා public string first name මේ කියනවා get set. ඔන්න මේ ඉන්හෙරිටන්ස් නිකන් ප්‍රැක්ටිකලි පාවිච්චි කරන දේ. කොහේ අර වගේ නිකන් මේ ඉන්හෙරිට් කර යන්නේ නැතුව. ඊට පස්සේ public string last name. හරි මේක ටිකක් දැන් ටේබල් එකක් කියලා හිතන්නකෝ. ටේබල් එකකට මම පස්සේ එන්නම් ඒවට public string ඊට පස්සේ අපි තුමු public date time joined කියලා කියමුකෝ. joined වෙච්ච දවස. ඒ වගේ මේ රෙකෝඩ් එක හදපු දවස public created. හරි public date time created get set. හරි මේම ගන්න පුළුවන්. ඊට පස්සේ මට ගන්න පුළුවන් public අපි තුමු id created by id get set. id නෙමෙයි මේක අපි තුමු string එක int එකක් නෙන්න ඕන id නෙමෙයි int. හරි කොහොමද තියා. ඊට පස්සේ මට ඕන කියනවා public date time updated get set. ඊට පස්සේ මට කියන්න පුළුවන් public int updated by id get set. ඔන්න මේ ක්ලාස් එක. දැන් first name last name තියෙනවා මේක වැඩක් නෑ අපි. හරි ඔන්න name space එකේ මේ එකක් models එක ඇතුලේ තියෙනවා මගේ ක්ලාස් එකක් student. අපිට ඊට පස්සේ මම තව එකක් ගන්නවා add class මම ඒකට කියනවා course කියලා. close එකේ තර විදිහම public int id එකක් එන්න පුළුවන්. get set. හරි ඒ වෙන්න පුළුවන්. ඊට public string title එකක් එන්න පුළුවන්. get set. ඊට පස්සේ public double or decimal කියමු. decimal course fee එකක් එන්න පුළුවන්. හරි get set. ඊට පස්සේ ඕනනම් මේකේ public string description එකක් එන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මේ ටිකම ආපහු වෙන්න පුළුවන් නේ. මෙයාගේ මේ සෙට් එකම කවුද හැදුවේ කවදද හැදුවේ ඒ විස්තර ටික අන්න මෙන්න මේ ටික. දැන් බලන්න මේ පොදු ටිකක් තියෙනවා. මෙන්න මේ වගේ තැනකදී අපිට ඕන නම් මේ ID එකත් ඒ වගේ ඉන්හෙරිටන්ස් එකක් යූස් කරන්න පුළුවන්. හරි. ඒතර අපි කරන්නේ වෙන්නේ සාමාන්‍ය මම මේකට කරන මෙන්න මෙහෙම එකක් කියනවා. මෙතන add කියලා ක්ලාස් එකක් හදනවා. හදලා මට මේකට කියනවා audit කියලා ක්ලාස් එකක් හදනවා. audit එකක් නෙමෙයි මේක. ඒ කියන්නේ කවුද හැදුවේ කවදද හැදුවේ කවද්ද modify කරේ ඒ ටික. මම ඒ සෙට් එකම අරගෙන මම මෙතනින් copy කරලා මෙතනට ගේනවා. ඔන්න මේක හැමතිස්සෙම රිපීට් වෙනවා. මේක හැමතිස්සෙම දාන්න ඕනේ. ඊට පස්සේ මම කියනවා course එකට ගියා. මම කියනවා ඉන්හෙරිට් කරන audit එක. අන්න ප්‍රැක්ටිකලි අපි යූස් කරන විතරක්. ඊට පස්සේ මම ගිහලා කියනවා එතකොට මට මේ එකක්වත් එන්න ඕනේ නැහැ. description date time මොකක්වත් ඕනේ නැහැ. එතකොට class එකත් clean. class එකට අයිති ඒවා ටික එනවා. ඊට පස්සේ මම මෙතන student එකට ගිහලා මම කියනවා මේ ටික මැකුවා.
delete sorry මේක undo කරමු. හරි ස්ටුඩන්ට් එකේ මම මෙතනට ගිහලා කියනවා මෙතනට ගියා මේ delete කරා. delete කරලා මේකත් audit එකකින් inherit කරන්න කියනවා. අන්න inheritance practically පාවිච්චි වෙන තැනක්. අර බල්ල බූසෝ වගේ ඒ වගේ වෙන වෙනම ඒ කියන්නේ මේ ඒවට ගොඩක් අර වෙන ක්ලාස් තියාගන්නවා. අමුතුවෙන් මේ බේස් ක්ලාස් එක අපි තුන් සමහරවිට ගොඩක් අය කරන එක තමයි බැංක් account කියලා බේස් ක්ලාස් එකක් තියාගන්න. ඒක යටින් සේවිංස් account කියලා එකක් තියාගන්නවා. ඊට පස්සේ ඒක යටතේ check account කියලා තියෙන. එහෙම කරන්න ඕනේ නැහැ. check account එක වෙනම ක්ලාස් එකක් තියාගන්න. සේවිංස් එකට වෙනම account එකක් තියාගන්න. මොකද ඒවයි වෙනස් ඒවයි තියෙන දේවල් ඊට පස්සේ ආපස්සට check කරන්න ගියාම ඔයගොල්ලන්ට ගොඩක් දේවල් types එක જાති introduce කරනවා. මේක bank account එකක්ද නැත්නම් savings account එකක්ද මේක check account එකක්ද ඕවා check කර කර ඉන්න වෙනවා. මේ වගේ වෙලාවකදී වටිනවා හැබැයි. මෙන්න මේකදී. දැන් මම මේ audit එකද සමහරවිට හිතෙන්න පුළුවන් ID එක දාන්න මම ID එක සාමාන්‍යයෙන් දාන්නේ ID එක මෙතන තියෙන්නේ. හැබැයි මේ audit එක වටිනවා. මේ තියෙන්නේ කාටද තව audit information එකක් ඕන හැම class එකේම මේක එනවා. අන්න මේක practically use වෙන තැනක් අපි. මේක මම ගොඩක් use කරන තැනක්. මෙතන student එක audit එකකින් net කරාම මේකට අමතරව දැන් මම මෙතනට ගිහිල්ලා කිව්වොත් දැන් program CS එකේ student කෙනෙක් හදන්න කියලා. අපි කිව්වොත් එහෙම මම කියමු student new student කියලා ගත්තොත් හරි ඔන්න බලන්න මෙතන ගිහලා fikri. කිව්වා මේ updated joined එතකොට created ඒ ඔක්කොම එනවා. අන්න මේක සෑහෙන්න වටිනවා මේ වැඩේ. ඒ වගේම තමයි අපි හිතමු C# කියලා course එකක් හදුවා කියමු. new course. අතන C# කියලා C# කිව්වම අර විදිහම අපෝ created by id මෙන්න මේ තැන් වලදී inheritance එක මාර්ගෙට වටිනවා. හරි මේක තේරුම් ගන්න හැමතැනම inheritance කිය අර වගේ මේ class ගොඩ ගහ ගන්න එපා. පුරුද්දක් විදිහට මම අර concept එක කියලා දෙන්නේ මේක ඇවිල්ලා practical use එකක්. සාමාන්‍යයෙන් අපි data එකත් එක්ක වැඩ කරද්දී ඔය models හදනකොට course student ඕන model එක audit වගේ ඒවා inherit කරලා ගන්නවා. හරි අපි ඊළඟ පාඩමෙන් තව object oriented concept එකක් එක්ක හම්බෙමු.